එහෙනම් ස්ට්‍රෝබෙරිනා, ඔයා මාව රැවට්ටුවා නේද? මම දන්නවා ඔයාගෙන් පලිගන්න විදි. හෙලෝ වෝටර්මෙලන්, මට ඔයාව ආයෙම ඕන. මම ඔයාට ආදරෙයි. ඔයාට පුළුවන් ද මාව කසාද බඳින්න? මම මේ දවස එනකන් කොච්චර බලාගෙන හිටියද කියලා ඔයා දන්නේ නෑ ඇප්ලට්. මම හෙට වුණත් ඔයාගේ වෙන්න කැමති. බනානිටෝ, දැන් මාව බාර ගන්න. මේ ළමයා වෙන කාගේවත් නෙවෙයි ඔයාගේ. මේ ඔයාගේ ළමයා බනානිටෝ. මට ඔය කොහේවත් යන එවුන්ගේ ළමයි බාර ගන්න පිස්සුවක් නෑ. මෝඩ ස්ට්‍රෝබෙරිනා. එහෙනම් අපි අවසානයේදී අපේම වුණා වෝටර්මෙලනියෝ. මට සමා වෙන්න ඇප්ලට්. ඔයාට කරපු දේ නිසායි අද මට මෙහෙම දෙයක් වුණේ. ඔයාව රවට්ටන්න ගියපු මමමයි අවසානයේදී රැවටුනේ..